ගොටුකොළ කැඳ එකක රස බලමුද. අවශ්‍ය ද්‍රව්‍ය කැකුළු හාල් අවශ්‍ය ප්‍රමාණයට, ගොටුකොළ මිටක්, කරපිංචා ස්වල්පයක්, ගම්මිරිස්, සුදු ලුණු, ලුණු, ගාගත් පොල් ස්වල්පයක්. මුලින්ම කැකුළු හාල් ටික හොඳින් සෝදාගෙන භාජනයකට දමා බත බෙරි වෙන ප්‍රමාණයට වතුර හා ලුණු ස්වල්පයක්, සුදු ලුණු බික් දෙකක් දමා ලිපේ තබා පිස ගන්න. බත් එක ඉදිනතුරු ගොටුකොළ කරපිංචා වංගෙඩියකට දමා කොටා ගන්න. එම කොළ මිශ්‍රණයට ගාගත් පොල් ටිකක්ද දමා හොඳින් කොටා ගන්න. ඉන්පසු එම මිශ්‍රණයට අවශ්‍ය පමණට ජලය එක් කර හොඳින් මිරික ගන්න. දැන් ලිප පිට ඇති බෙරි කරගත් බත් එකට මිරිකගත් මිශ්‍රණය එක්කොට හොඳින් පැසෙන තුරු කලවම් කර කර සිටින්න. කැඳයකට ගම්මිරිස් ස්වල්පයක් එකතු කරන්න.
හොඳින් පැසුණු පසු ලිපෙන් බා ගන්න. දැන් ඉතින් තියෙන්නේ ගුණ සපිරි රසවත් කැඳ වීදුරුවක රස බලන්න.